සුබ දවසක් වේවා යාළුවනේ. ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ දකුණේ යකුණ මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ අදත් මම ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතන වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියා දෙන්න හිතුවා යාළුවනේ ෆෝන් එකේ ඇප් වලට ලොක් එකක් දාන හැටි. ඔයාගේ ෆෝන් එකේ ඔයාට ප්‍රයිවට් තියාගන්න ඕන ඇප් ඔයා ලොක් කරලා තියාගන්නේ කොහොමද කියලා තමයි අද මගේ වීඩියෝ එකෙන් කියා දෙන්නේ. ඉතින් යාළුවනේ ඒක තවත් පැහැදිලි කරනවා නම් ඔයාගේ ෆෝන් එකේ කවුරු හරි ෆොටෝ එකක් ගහන්න හරි එහෙම නැත්නම් කෝල් එකක් ගන්න හරි ඉල්ලගත්තන් පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන අනිත් ඇප් එක Facebook, Instagram, ඊමෝ, WhatsApp, Viber ඒ වගේ ඕනම ඇප් එකක් ඕපන් කරලා බලාවිද කියලා ඔයාලට හිතට බයක් තියෙනවා. ඒ හින්දා කවුරු හරි ෆෝන් එකක් ඉල්ලුවත් ඔයාලා දෙන්න දෙපාරක් හිතනවා. ඉතින් යාළුවනේ අද මම මේ කියා දෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයගොල්ලෝ ඉන්ස්ටෝල් කරගත්තන් පස්සේ ඔයාලගේ ෆෝන් එකේ ලොක් එක කවුරු හරි දැනගත්තත් ඔයාලට ප්‍රශ්නයක් නැහැ. මොකද ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ඇප් ටික ඔක්කොම ලොක් කරලා වුණත් තියාගන්න. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ඔයාලට මේ දවස්වල ගෙදර ඉන්න හින්දා ගොඩක් ප්‍රයෝජනවත් වේවි කියලා. ඔයාට ඕනම ඇප් එකක් Facebook, Instagram, ඊමෝ, WhatsApp, Viber ඒ වගේ ඕනම ඇප් එකක් ඔයාට ලොක් එකක් දාගන්න පුළුවන්. එතකොට කිසිම බයක් නැතුව ඕනම කෙනෙකුට ෆෝන් එක ඉල්ලුවොත් ඔයාලට ෆෝන් එක දෙපාරක් හිතන්න නැතුව දෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වගේ වැදගත් වීඩියෝ ඔයාලට බලන්න ඔයාලා තාම මගේ වීඩියෝ එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරලා ළඟම තියෙන bell button එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් මගේ ෆෝන් එකට notification එකක් විදියට එවි. ඉතින් එහෙනම් යාළුවනේ අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා මේ ඇප් එක download කරගෙන install කරගෙන මේක setup කරගන්නේ. හරි යාළුවනේ අපි ඉස්සෙල්ලම මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගමු. ඒකට යාළුවනේ Play Store එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මේ විදිහට ටයිප් කරන්න. App Lock Pro කියලා තියෙනවා. මෙන්න මේ logo එක තියෙන ඇප් එක තමයි ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මම ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ලේසියට මම මේකේ link එක මගේ පල්ලෙහා description එකේ නෙවෙයි මගේ පළවෙනි comment එකේ මම දාලා තියන්නම්. ඔයාලා එතනින් එක බලලා ඒක ටච් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මේ විදිහට මේක install click කරාන් පස්සේ ඩවුන්ලෝඩ් වෙනවා යාළුවනේ. ඊට පස්සේ මේ විදිහට open කියලා ආවන් පස්සේ ඔයාලෝනේ ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මේ විදිහට open වෙනවා. ඔයාලට මෙතන මේ උඩ ටික් එකකින් පුළුවන් ඔයාලා දාන්න කැමති lock එක තෝරගන්න. මම මේකට pattern lock එක තෝරගන්නවා. මේක දාලා මෙතන okay කරන්න. ඊට පස්සේ මම මෙතනට pattern එකක් දෙනවා. මෙන්න මේ විදිහට. පළවෙනි පාර pattern එක දීලා මෙතන create කියන එක ටච් කරන්න යාළුවනේ. ඊට පස්සේ ආයෙත් ඒ pattern එකම මෙතනට දෙන්න. ඊට පස්සේ මෙතන save කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට එනවා recovery කරගන්න ඔයාගේ lock එක අමතක වුණොත් ඔයාලා මෙතනින් මෙහෙම ඕනනම් තෝරලා මේ විදිහට දෙන්නත් පුළුවන්. මම මෙතන මේ මුකුත් දෙන්නේ මේක okay click කරලා මෙතන මේ යට තියෙන space එකට මම මගේ නම type කරනවා. මොකද මේක වැදගත් වෙනවා ඔයාලට lock එක අමතක වුණොත් recovery කරගන්න ඔයාගේ lock එක. ඊට පස්සේ මෙතන save button එක touch කරනවා. ඊට පස්සේ මේ විදිහට ඔයාලා මේ උඩම තියෙන option එක touch කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට යාළුවනේ මෙතන මේ කතිරේ මාක් එක ටච් කරන්න. ඊට පස්සේ මෙතන permission එක allow කරන්න. ඊට පස්සේ මේ විදිහට ආවන් පස්සෙත් මේ උඩ මේක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන okay ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන බලා ගන්න පුළුවන් App Lock Pro කියලා off කියලා ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මෙතන ටික් එක දාලා මේක on කරගන්න. හරි යාළුවනේ. ඔයා දීපු lock එක දීලා මේ app එක open කරගන්න පුළුවන්. මෙතන okay touch කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට unlock lock කියලා option දෙකකින් මේ බලා ගන්න පුළුවන්. දැන් මෙතන මේ තින්නේ unlock එකේ තියෙන මේ app ටික. මෙතන තියෙන්නේ දැනටමත් ඔයාගේ phone එකේ lock වෙලා තියෙන app ටික. ඉතින් මම ඔයාලට දැන් පෙන්නන්නම් මේ unlock list එකේ තියෙන ඊමෝ app එක lock කරලා මෙන්න මේ උඩ එකපාරක් ටච් කරන් පස්සේ යාළුවනේ ඒක lock list එකට යනවා. ඔයාලට මේ විදිහට පල්ලෙහාට යනකොට බලා ගන්න පුළුවන්. දැන් මේ ඊමෝ app එක lock වෙලා තියෙන්නේ. ඒක අයින් කරගන්න ඕන නම් මෙන්න මේ ඉබ්බගේ උඩ ටච් කරන් පස්සේ ආපහු ඒක unlock list එකට එනවා. ඒ කියන්නේ app එකෙන් ඒ lock එක අයින් වෙනවා. මේ විදිහට ඔයාලට කැමති විදිහකට කැමති app එක lock කරලා තියන්නත් පුළුවන්, unlock කරලා තියන්නත් පුළුවන්. ඉතින් ඊට අමතරව යාළුවනේ මෙතන මේ setting වලින් ඔයාලට මේවා තව customize කරගන්න පුළුවන්. මේ විදිහට තියෙනවා. fingerprint විදිහට lock එකක් දෙනවා නම් ඔයාලට ඒකට පුළුවන් මේ විදිහට ඔන්න ටික් එක දාලා fingerprint lock එකක් දීලත් මේ app lock හදාගන්න.
ඊට අමතරව මෙතන vibrating වෙන එක on off කරගන්න. ඒ වගේ මේ ටික ඔක්කොම ඔයාලට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් WhatsApp එක උනත් කවුරු හරි ෆෝන් එක අතට ගත්තොත් යාළුවනේ ඔයාලා දන්නවා වෙන ෆෝන් එකට ඒක හැක් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ලින්ක් එක සේව් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වලින් ගොඩක් පරිස්සම් වෙනවා. මේ වගේ ලොක් එකක් දාලා තියාගත්තන් පස්සේ අපි ගිහින් බලමු යාළුවනේ කොහොමද කියලා දැන් මේ ලොක් එක වැඩ කරන්නේ. මෙන්න මේ විදිහට කියලා යනකොට මම WhatsApp එක ඕපන් කරලා බලනවා. ඔයාලට මේ විදිහට තමයි ලොක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා fingerprint lock එකක් දාලා තියෙනවා නම් fingerprint lock එක ඉල්ලාවි. මේ විදිහට ලොක් එක දුන්නම තමයි ඔයාලගේ app එක ඕපන් වෙන්නේ. මේ විදිහට යනවා ඔයාලගේ ෆෝන් එකේ තියෙන හැම app එකකටම මේ විදිහට ලොක් එක දාගන්න පුළුවන්. ඕගොල්ලෝ මේක කරලා බලන්න. ඉතින් එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.